අයිබෝන් කියලා පිළිගන්නවා Learn with Pubba YouTube channel එකට. ඉතින් අද අපි බලමු තව සුපිරිම screen recording එකක්. ඔයාලා Google එකට ගිහිල්ලා search කරන්න Hit4 screen recorder කියලා. Google එකේ Hit4 screen recorder කියලා search කරාම එන link එක click කරලා ඔයාලට Hit4 site එකට යන්න පුළුවන්. site එකට ගිහිල්ලා මම free version එක download කරනවා. ඊට පස්සේ ඔයාලට download කරන්න අද location එක select කරන්න වෙනවා. location එක select කරලා download එකෙන් තියෙන්නේ download වෙලා ඉවර වුණාට පස්සේ ඔතන file location දෙන්න. ඊට පස්සේ setup එක run කරාට පස්සේ අපිට මේ වගේ window එකක් එනවා. මේකේ I agree කියන ටික එක දාලා install කරනවා. දැන් අපේ setup එක install වෙලා ඉවරයි. මේ Hit4 screen recorder app එක open වෙලා තියෙනවා. එතනින් අපිට බලා ගන්න පුළුවන් screen, game, lecture, device කියලා ටැබ් හතරක්. මේ screen recorder වලට, game recording වලට, ඒ වගේම ඔයාලා lectures එහෙම කරනවා නම් lectures වලට මේක device එකක් record කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට mobile phone එකක් link කරලා record කරගන්නත් පුළුවන් මේක. ඒකට මෙතන තියෙනවා live කියලා ටැබ් එක. live කියන ටැබ් එකේ live streaming, virtual camera කියලා දෙයක් තියෙනවා. ඒ දෙක ගැන පස්සේ කතා කරමු. record වල screen record වලට ගියාම අපිට record කරගන්න ඕනේ location එක select කරන්න පුළුවන් මේකේ. ඒ වගේම අපිට full screen record කරනවා නම් මෙන්න මේගොල්ලෝ කියලා තියෙනවා space bar එක click කරන්න. space bar එක click කරලා මේ තියෙන දැන් full screen record වෙන view එක. ඒ වගේම අපිට ඒක adjust කරගන්න පුළුවන් අපිට මේ විදිහට record වෙන area එක. මේ තියෙන්නේ start button එක. මේ තියෙන්නේ screenshot ගන්න button එක. මේ තියෙන්නේ picture in picture. picture in picture කියන්නේ අපි screen record වෙනකොටම අපේ කැමරාව active වෙලා camera view එකත් වෙනම වෙන්න ඕන නම් picture in picture click කරලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ view එක. මේ තියෙන්නේ drawing කරන්න පුළුවන් අපිට ඕන විදිහකට. highlight කරන්න අපිට ඕන color එකක් select කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම අපි draw කරගත්ත ඒවා clear කරන්න පුළුවන් මේ button එකේ. මේ තියෙන්නේ mouse එක capture කරන්න mouse එක highlight කරලා පෙන්වන්න වෙනම button එකක් තියෙනවා. මේ තියෙන්නේ capture keystrokes. ඒ කියන්නේ අපි වීඩියෝ එකක් කරගෙන යද්දී අපි use කරන shortcut keys වෙනම මේකේ capture කරලා පෙන්නනවා. මේ තියෙන්නේ speaker disable කරන්න button එක. ඒ වගේම මෙතන තියෙනවා mic එක select කරන්න button එක. මෙතනින් කැමරාව enable කරන්න පුළුවන්. කැමරාව select කරන්න පුළුවන් මේ area එකේ. ඒ වගේම මෙතන task button එකක් තියෙනවා වෙනම. අපි බලමු settings වලට ගිහලා දැන් settings වල කොහොමද අපි වෙනස් කරගන්නේ කියලා. මම මෙතන download කරලා තියෙන free version එක. free version එක නැතුව pro version එක download කරා නම් අපිට මේ button ඔක්කොම enable වෙනවා. දැනට දෙන්නේ 30 fps විතරයි. ඔයාලා download කරලා upgrade කරලා බලන්න මේකේ 60 fps වලටම එනවා. එතකොට මෙතන resolution එක select කරන්න පුළුවන්. ඒ වගේම output format එක select කරන්න දෙනවා MP4 MKV කියන format දෙක. ඔයාලා නිතරම තියාගන්න MP4 කියන format එකේ record කරගන්න. එතකොට මෙතන output location එක select කරන්න පුළුවන් අපිට. මෙතන තියෙනවා graphic card එක select කරන්න. ඔයාලට හොඳ graphic card එකක් තියෙනවා නම්
මේ graphic card එක select කරලා මෙතනින් switch කරන්න පුළුවන්. බලමු audio settings වලට ගිහිල්ලා audio settings වල තියෙනවා මේකේ අපේ desktop එකේ sound mic sound වෙන වෙනම record වෙන feature එකක්. ඉතින් මේක separate recording of speaker sound and microphone audio. මේකේ අපිට එතකොට adjust කරගන්න ලේසි sound එක. මෙතනින් mic එක select කරන්න දෙනවා. ඒ වගේම මෙතනින් speaker එක select කරන්න පුළුවන්. ඊට පස්සේ බලමු effect එකට ගිහිල්ලා effect එකේ තියෙනවා අපි අර කලින් කතා කරපු mouse cursor එක show කරන්න hide කරන්න පුළුවන් මේ button එකේ. එතකොට මෙතනින් select කරන්න පුළුවන් අපිට mouse එක highlight වෙන්න ඕන color එක. ඊළඟට තියෙන්නේ අර මම කලින් කතා කරපු keystroke එක view කරන්න මේක upgrade කරන්න ඕනේ. ඔයගොල්ලෝ download කරලා update කරලා බලන්න. ඊට පස්සේ අපි යමු task එකට. task එකේ තියෙනවා schedule recording තියෙනවා automatic stop වෙන button එක තියෙනවා. මෙතනින් අපිට auto segment එක ඉවර වෙන time එක දෙන්න පුළුවන්. ඊට පස්සේ hotkey කියන tab එකට ගියාම hotkey එකේ අපිට shortcut ටික assign කරගන්න තියෙන්නේ. මේ තියෙන්නේ start, pause, hide, keystroke, show hide කරන්න, ඒ වගේම screenshot ගන්න. හරි. අපි දැන් බලමු මේකේ වීඩියෝ එක රෙකෝඩ් කරලා කොහොමද කියලා. මේ වගේ අපිට arrow එහෙම වුණා arrow ගන්න ගන්න පුළුවන්. මේ වගේ මේ අපි අඳගත්තු arrow එක clear කරන්න පුළුවන්. හරි. අපි වීඩියෝ එක stop කරලා බලමු මොකද වෙන්නේ. වීඩියෝ එක stop කරාම අපිට අපේ රෙකෝඩ් වෙච්ච වීඩියෝ එක එනවා මෙහෙම. වීඩියෝ එක ප්ලේ කරන්න පුළුවන් මෙතනින්. ගන්න පුළුවන්. ඒ වගේම අපි වීඩියෝ එක ස්ටොප් කරලා එඩිට් කරගන්න පුළුවන්. එඩිට් එකට ගියාම අපිට මේ වගේ view එකක් එනවා. මේකෙන් අපිට වීඩියෝ එක start එකේ අපිට cut වෙන්න ඕන දන select කරගන්න පුළුවන්. එතනින් end එක හදා ගන්න පුළුවන් අපිට. එතකොට මෙතන crop button එක click කරාම අපිට වීඩියෝ එකේ size එක ඕන විදිහට adjust කරලා crop කරගන්න පුළුවන්. Okay. ඊට පස්සේ මෙතන resize කරන්න පුළුවන්. resize කරද්දී අපි මෙතන resize කරද්දී අපිට මෙතන දීලා තියෙනවා Instagram වලට, TV වලට, FB, Twitter, story වලට වෙනම YouTube එකට අවශ්‍ය කරන ඒ ratio ටික දීලා තියෙනවා. අපිට ඒ උන එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දීලා තියෙනවා speed එක adjust කරගන්න පුළුවන් අපිට ඕන විදිහට මේ වීඩියෝ එකේ. ඒ වගේම adjust කරලා තියෙනවා brightness අඩු වැඩි කරන්න. ඒ ඕන විදිහට අපිට අවශ්‍ය විදිහට ඒක adjust කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනින් වීඩියෝ එක rotate කරගන්න පුළුවන්. මේ විදිහට වීඩියෝ එක rotate කරගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක mirror කරගන්නවා නම් ඒ විදිහට mirror කරගන්න පුළුවන්. ඊළඟට බලමු මෙතනින් output folder එක open කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් export button එක click කරාම අපිට වීඩියෝ එක export කරගන්න පුළුවන්. මෙතනින් අපිට select කරන්න දෙනවා MP4ද MP3 ඒ වගේම zip format එකෙන් export කරගන්න පුළුවන්. අපි export දීලා අපිට වීඩියෝ එක save වෙන්න ඕන location එක select කරලා save කරන්න තියෙනවා. හරි. මේ Hitpo කියන වීඩියෝ ස්ක්‍රීන් රෙකෝඩර් එක සුප්‍රීම ස්ක්‍රීන් රෙකෝඩර් එක මේක buy කරලා මේකේ full option ටික ඔයාලට ලබා ගන්න පුළුවන්. try කරලා බලන්න. හොඳ වීඩියෝ රෙකෝඩර් එකක්.